ආයුබෝවන් කළුපහන බතික් අපි අපේ බතික් ගැලරි YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට කියා දෙන්න හදන්නේ වර්ණ කීපයක් යොදාගෙන අඩුම වියදමකින් රියැක්ට් ඩයි යොදාගෙන කෙටි කාලයකින් ලස්සන බතික් ගවුමක් නිර්මාණය කරගන්න ආකාරය. අපේ ගුණාත්මක නිර්මාණ ඉතාම අඩු මිලට මිලදී ගැනීමට කළුපහන බතික් Facebook පිටුව හරහා සම්බන්ධ වන්න. අපි දැන් බලමු අඩු වියදමකින් කෙටි කාලයක් තුළ බතික් ගවුමක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මේ කොටන් රෙද්ද තුළ අපි පැන්සලක් මගින් කටුසටහනක් මුලින්ම ඇඳ ගන්නවා. ඒ අපේ ඉටි කිරීමේ පහසුව සඳහා. ඊළඟට අපි ඉටි මේ සඳහා පැරපින් කියන ඉටි වර්ගය අවශ්‍ය පදමට මේ වගේ භාජනයක ගෑස් මගින් හෝ ලාම්පු තෙල් ලිපක් මගින් හෝ දහය ලිපක් මගින් හෝ අවශ්‍ය ප්‍රමාණයට උණු කරගන්නවා. ඒ උණු කරගෙන අවශ්‍ය පදමට උණු කරගත්තට පස්සේ මේ ආකාරයට වැක්ස් ටූල් එකක් මගින් අපි අපේ නිර්මාණය අවශ්‍ය පරිදි අපේ රටාවන් නිර්මාණයන් ඒ ආකාරයට නිර්මාණය කරගන්න යුතුයි. මේ සඳහා අපි සුදුසු රෙද්දක් තෝරාගත යුතුයි. ඒ සඳහා වඩාත්ම සුදුසු වන්නේ මේ අපි තෝරාගෙන තියෙන ආකාරයට බ්ලූ ලයින් කොටන් කියන රෙදි වර්ගය. මේ රෙදි වර්ගය වෙළඳ පොලෙන් ඔබට ලබා ගන්න පුළුවන්. අපි මේ දැන් නිර්මාණය කරන්නේ සමනලෙක්ගේ නිර්මාණයක්. මේ නිර්මාණයේ අපි වර්ණ 4ක් යොදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ ඉටි කරන මේ ටූල් එකෙන් අඳිලා ඉතුරු වෙන ප්‍රමාණය ඔබට පැහැදිලිව පේනවා ඇති. සමනලය දැන් නිර්මාණය වෙන ආකාරය ඒ ඉටි තැවරිච්ච හැමතැනකම සුදු පාටින් මේ රෙද්දේ තියෙන පසුබිමේ තියෙන පාටින් අවසානයේදී ඉතුරු වෙනවා. මේ සමනලයේ චිත්‍රය හැර අනිත් සියලුම ස්ථාන අපි ඉටි ආවරණය කරනවා, ඉටි ගල්වනවා. ඒ ගල්වන්නේ ඒ රෙද්ද වැඩිපුර අපිට සුදු තියාගන්න අවශ්‍ය නිසා සමනලය වර්ණ කරනවා. ඊටු පසුබිම සම්පූර්ණ අපි මේ බලාපොරොත්තු වෙන්නේ මේ රෙද්දේ මේ ආකාරයට ඉටි ගල්වලා රෙද්දේ පසුබිම තනිකරම සුදු පාටෙන් තියාගන්න ඩයි නොඅල්ලන විදියට. ඒ කියන්නේ ඩයි ටික අල්ලන්නේ අපි මේ රෙද්දේ ඉටි ආවරණය ඉටි වලින් ආවරණය කරන නිසා ඒ ආවරණය කරන කිසිදු ප්‍රදේශයක වර්ණය ගැල්වෙන්නේ නැහැ. තියෙන්නේ සම්පූර්ණ අපි ඉටි කරගත්ත අවසාන නිර්මාණය. අපි ඩයි මික්සර් එක හදාගන්න විදිය බලමු. අපිට මේ සඳහා අපි වර්ණ 4ක් පාවිච්චි කරනවා. කළු, නිල්, කහ, රතු. කහ වර්ණයේ අපිට අවශ්‍ය වර්ණය ගන්න ලා වර්ණය සහ ඊට වඩා තද වර්ණ දෙකම මිශ්‍ර කරලා තමයි අපි ඒ අදාළ වර්ණය හදාගන්න උපයෝග කරගන්නේ. ඊළඟට අපිට මේකේ ඩයි ෆික්සර් ඕන වෙනවා, ඩයි රියැක්ට් පී ඕන වෙනවා. ඒ අදාළ එකෙන් අපි දැන් ඊළඟට මේ කහ පාට හදාගන්න විදිය තමයි පෙන්වන්නේ. කහ පාට එක ලා වර්ණය සහ තද වර්ණය අපි එකට මික්ස් කරනවා. ඒ මික්ස් කරන්නේ ලා වර්ණයට වඩා තද වර්ණය දැම්මම ඊට වඩා අපිට මැද පාටක් වුමනා නිසා. ඊළඟට අපි මේ යොදන්නේ රතු පාට. රතු පාටත් අපි මේස හැන්දක් පමණ පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ නිල් පාටත් මේස හැන්දක් පමණ පාවිච්චි කරනවා. කළු පාටත් අපි මේස හැන්දක් විතර තමයි පාවිච්චි කරන්නේ. ඒකට අපි හැන්දි දෙකක් විතර දානවා වර්ණය ටිකක් තද ගැනීම සඳහා. ඊළඟට මේ Java React P ඒකත් අපි මේස හැන්දක් හැන්ද එකමාරක් විතර ප්‍රමාණයක් පාවිච්චි කරනවා. ඒ භාජන 4ට අපි ඒ ආකාරයෙන් එකම සමාන විදිහ දාගත්තා. මේ පාවිච්චි කරන්නේ React P රියැක්ට් පීත් අපි මේස හැන්දක් පමණ ප්‍රමාණයක් භාජන 4ටම යොමු කරනවා. ඊළඟට අපි ඒක හොඳින් කලත්වා ගන්නවා. මේ ඩයි ෆිනිෂර් ඒක අපි ඒකත් බිඳුවක් දෙකක් විතර තමයි හැම භාජනයකටම දාගන්නේ. ඒ දාගෙන අපි ඊළඟට මේක හොඳින් කවලම් කරගෙන දැන් මේකට අපි ඊළඟට ඇල් වතුර මේක ඝනත්වය වැඩි නිසා ඇල් වතුර පොඩ්ඩක් දාගන්නවා. ඝනත්වය අඩු කරගන්න. එතකොට රෙද්දට හොඳට අපිට ඌමනා විදිහට ඇඳ ගන්න පුළුවන්. අවශ්‍ය ඒ කියන්නේ ප්‍රමාණය අපිට හිතා ගන්න පුළුවන් වෙනවා. මේක හොඳට දියරයක් වගේ ගොඩාක් දියර නෙමෙයි සාමාන්‍ය දියර වගේ දියරයක් වෙන්න ඕන. මේ ඩයි ෆික්සර් එක තුලින් අපි මේ ඩයි එක නොයන ආකාරයට තමයි අපි මේ බිඳුවක් දෙකක් මූව් කරන්නේ.
දැන් මේ අතරේ හොඳට කලතා ගන්නවා. වතුර හැම භාජනෙට මේක හා සමානව දාලා හොඳින් දිය කරගත්තට පස්සේ මේ පේන්නේ කළු පාට වර්ණය, මේ කහ පාට, මේ නිල් පාට, මේ රතු පාට. අපි වර්ණ හතරම හදලා ඉවරයි. දැන් අපි මේ කහ වර්ණය රෙද්දම තාලේප කරන්න හදන්නේ. මේ කහ පාට නියුන් පේන්නේ නැතුණාට මේක සෝදා වියලා වුණාට පස්සේ අපිට ලස්සන කහ පාටක් මේකෙන් එනවා. මේ වර්ණ ගන්න විට නියම් පාට නෙමෙයි ඔබට පේන්නේ. මේකේ අපි වර්ණ හතරම ගල්වන නිසා ඉස්සෙල්ලම පටන් ගන්නේ අඩු පාට ඉඳලා වැඩි පාට දක්වා. ඒකයි අපි මේ කහ පාට ඉස්සෙල්ලා පාවිච්චි කරන්නේ. කහ පාට මේ වගේ අපිට අවශ්‍ය තැන් වල අපිට චිත්‍රය ලස්සනට තියාගන්න ඕන ආකාරයට අපි එක විදියකට මේ වර්ණ ගැන්වීම සිදු කරනවා. දෙකේම අපි කහ පාට ගලවලා අවසන්. දැන් මේ අපි පටන් ගන්නෙ මේ අපිට කළු පාට වගේ පෙන්වන්න මේ රතු පාට තමයි අපි ගල්වන්නේ. මේ රතු පාටත් අවශ්‍ය පරිදි අපි එකම විදියට මේ එකම ක්‍රමයකට මේ සමනල දෙන්නගෙම අපි ඒ විදියට ගල්වාගෙන යනවා. මේ වර්ණ සේදුවට පස්සේ තමයි නියම වර්ණ ලෙස ලස්සන පාටවල් අපිට එළියට එන්නේ. එතකම් පේන්නේ පාවිච්චි කරන්නේ මේක කළු වගේ තමයි අපිට පැහැදිලිවම පේන්නේ නැත්තේ. නමුත් කළු නෙමෙයි, මේ ලස්සන රතු පාටක් තමයි අපි මේ වර්ණය ගන්නවල තියෙන්නේ. රතු පාට අපි ගල්වලා අවසන්. දැන් අපි මේ පාට කරන්න හදන නිල් පාට. ඒකත් ඔබට කළු පාට වර්ණයක් වෙලස තමයි දිස් වෙන්නේ. නමුත් මේ ලස්සන නිල් පාටක් තමයි අපි ඒ ගල්වමින් සිටින්නේ. මේ සමනල දෙන්නගෙත් අපි ඒ ආකාරයට අර ඉස්සෙල්ලා විදියටම එකම විදියට නිල් පාට අවශ්‍ය තැන්වල අපි මේ වගේ කුඩා පින්සලකින් ලස්සනට ගල්වනවා. පාටත් අපි ගල්වලා අවසන් වර්ණය ලෙස අපි කළු පාට තමයි තෝරගෙන තියෙන්නේ. කළු පාට වර්ණය මේ අපි දැන් ගල්වන්නේ කළු පාට වර්ණය. ඒක ඔබට කළු පාටින් දිස් වෙනවා ඇති. ඒක අවසාන වර්ණයත් කළු පාට තමයි පේන්නේ. මේ ආකාරයට අපි දැන් සමනැල්ලු දෙන්නම වර්ණ ගවනවා අවසන් වෙනවා. අපිට කහ පාට පිළිබඳ වර්ණය යම් ආකාරයකට වෙනස් වෙමින් පවතින ආකාරය ඔබට පේනවා ඇති. මේ ආකාරයට වතුර සමග මිශ්‍ර වූ විට සම්පූර්ණ වර්ණය ලස්සන කහ පාටක් බවට පත් වෙනවා. අපි දැන් මේ සිදු කරන්නේ ඉටි බිඳීමේ කලාව කියන එක. මේ ආකාරයට ඉටි රෙද්ද පොඩි කරනවා. ඒ පොඩි කරන හැම තැනකම ඉටි බිඳෙනවා. ඒ ඉටි බිඳෙන තැන් වලට අපි තින්ත ආලේප කරනවා. ඒ ආලේප කරාම තමයි අර ලස්සන ඉරි හැඩයට මේ රෙද්ද තුල සුදු රෙද්ද තුල ලස්සන රටාවක් හැදෙන්නේ. ඒකට අපි ඊළඟට කරන්නේ මේ ඉටි බිඳුණු තැන් වලට ලොකු පින්සලෙක් ආධාරයෙන් තනින් තනින් අපි මේ වගේ අපිට උවමනා විදියට තින්ත ආලේප කරගෙන යනවා. ඒ තින්ත ආලේපන කරගෙන ගියාට පස්සේ අවශ්‍ය තැන් වල තින්ත වැදෙනවා. එතකොට ඒ අතරේ ලස්සනට ඉටි බිඳීමේ කලාව නිර්මාණය වෙන. මේ යම් හේකින් මේ සමනැල්ලුන්ගේ මේ තින්ත ගෑවෙන්න නරකයි. ගෑවුනොත් ඒ තින්ත බොඳ වෙලා යනවා. ඒක පරිස්සමෙන් කරන්න ඕන තින්ත බොඳ නොවන ආකාරයට. මොන විදිහ කරොත් දැන් මේක වේලෙන තුරුත් එක විදියට තියන්න ඕන ඉටි වර්ණ නොගෑවෙන ආකාරය. දැන් ඔබට මේ දිස්වන්නේ ඒ අවසන් වෙච්ච නිර්මාණය. 5-6ක් පමණ කාලයක්
මද අවුව නොවැටෙන ආකාරයට තියාගත්ත අපේ නිර්මාණය මේ ආකාරයෙන් ඊට පස්සේ අපි ඇල්ලතුනේ සම්පූර්ණ සෝදනවා. හොඳින් වැඩිපුර වර්ණ ඉවත් කරගන්න සෝදා ගන්නවා. ඒ සෝදා ගත්තට පස්සේ මේ ආකාරයෙන් වර්ණය ඔබට දිස් වෙනවා. ඊළඟට අපි හොඳට නටන උණු වතුරේ මේ ආකාරයෙන් රෙද්ද සම්පූර්ණ ඉටිවත් කර ගැනීම සිදු කරනවා. හොඳට දෙපැත්තම හොඳට ඉටිවත් කරාට පස්සේ නියම වර්ණ ගැන්වෙනවා. ඊට පස්සේ අපි ඇල්ලතුරෙන් නැවත මේ රෙද්ද හොඳට හොදා ගන්නවා. හේදුවහන් තමයි නියම වර්ණය එන්නේ. ඊට පස්සේ මේ අපි ඩයි ෆික්සර් එක ආපහු මුඩි දෙකක් පමණ දාලා මේ වතුර ලීටර් 5කට පමණ මේක සම්පූර්ණම ඒක ගිල්ලනවා වතුර භාජනේ. මේ විදිහට විනාඩි 10ක් 15ක් පමණ වතුර එකේ තියෙන්න ඇරලා ඊට පස්සේ අපි මේක මද පවනේ නිර්මාණය අවසන් වේලනතුරු හොඳට වේලා ගන්නවා. මේ ඔබ දකින්නේ අපේ නිර්මාණයේ අවසානය. මේ වගේ වැලක දාලා මද පවනේ වේලා ගත්තාට පසුව ඔබට පුළුවන් ලස්සන බතික් ගවුමක් නිර්මාණය කරගන්න. අපේ වීඩියෝ එක හොඳ නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. ස්තුතියි.